අයිබෝවන් සුබ උදෑසනක්. සුබ උදෑසනක් දිනේෂ්. සුබ උදෑසනක්. හමුවීම සතුටක්. මටත්. ජීවිතේ අපිට සමහර අවස්ථා දිනේ හම්බෙන්නේ ජීවිතේටම එකපාරයි. වෙන්න පුළුවන්. මේ අවස්ථාව ගන්න ඕනේ. එහෙම නොගත්තොත් දවසකදී පසුතැවෙන්න පුළුවන්. අයියෝ එදා මං අර්ග කළේ නෑනේ. එදා මං අරයත් එක්ක කතා කළේ නෑනේ. ඒ වගේ ජීවිතේ පසුතැවීම් තියාගන්න එපා. හම්බ වෙන්නේ ජීවිතේට එක සැරේයි නම් ඒ සැරේ ගන්න. සමහර විට ඒක පාඩමක් වෙන්න පුළුවන්. සමහර විට ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් කරන තැනක් වෙන්න පුළුවන්. ඔව්. නැත්තම් පසුතැවෙන්නේ නෝ. අනිවාර්යයෙන්. දැන් ඔය ඔයක හොඳක්ද නරකක්ද කියලා නෙමෙයි. දැන් කැමර හිතන්න අමරසිරි පිරිස් මහත්මයාගේ සොඳුරිය කාලයේ කොතරම් ගීතේ. ඒක තියෙන්නේ මේ ලොවට හොරා රහසේ බෙදාගත්ත කඳුලක් කී දවස්වල තිබුණා. වැඩේ කියන අදේකවත් නැහැනේ. හරිද? අඳුරක් කියලා එකක් ජීවිතයේ තිබුණා. බන්නේ ඒකවත් නැහැනේ. සමහර ලෙඩ තියෙන හොඳ වුණාම දැන් ලෙඩක්වත් නැහැනේ වගේ එකක්. හරි. එහෙනම් ඕන දෙයක්. ඕන දෙයක්. සතුටින් බාර ගන්න. සතුටින් බාර ගන්න. ඔක තමයි ඔය කතාවේ සරලම දේ නේ. ඔව්. මොකද ජීවිතේ එකම වතාවක් එන්නේ සතුට විතරක් නොවෙන්න පුළුවන්. අර සතුට එන විදිය ගැනත් ඒකම පොඩි කතාවක් වලට ආවා. දවසක් රැයක මිනිස්සුගේ දෙට කෙනෙක් තට්ටු කරනවා. තට්ටට්ට. සද්ද වද්දයක් නෑ යන්නේ දෙයක. අපෝ තට්ටුව. කවුද? මම මේ සතුට බොහාගෙන ආව නැහැ නැවෙන්න බෑ සතුට වෙන්න බෑ. අයියෝ එහෙම කියන්නේ. සතුට දොරට දෙපාරක් තට්ටු කරන්නේ නැහැ. සතුට ඇන ඇන දෙන්නේ නැහැ. දුක තමයි එහෙම ලොකු ඇන ඇන දෙන්නේ. ඉතින් ජීවිතේ සතුටින් ගෙවන්න ලැබෙන හැම අවස්ථාවකම බෑ නොකිය ඔබ ළඟට ගන්න. ජීවිතේ අලුත් පාඩමක් සතුටක් ඔබට ඉතුරු වෙවි. ඒ පැතුමත් එක්ක ඒ කියමනත් එක්ක අපි පටන් ගන්නේ මේ සුඳුරු පදාදා නුග සෙවන. වරමගේ මිත්‍රෙක් විතරම කියන. මන්න පාරක් හරි කමන්න සතුටින්. සාගල ජීවිතේ කතාවක් නු ලඟු කරලා. ලැබෙන්නේ. හරි. අද නිගසෙවණෙන් අපි මොනවද ඔබට අරගෙන ඇවිල්ලා තියෙන්නේ? ඔබ දන්නවා සාමාන්‍යයෙන් ජීවිතයත් එක්ක ඔබට අහක දාන්න දේවල් නෙමෙයිනේ තියෙන්නේ. මේ පිඟානේ අන්තිමට ඉතුරු වෙන දේවල් නෑ. මේ අන්තිමට අහක දාන්න රම්පේ කෑලි නෑ. ඔක්කොම ඔබේ ජීවිතේට එක්කහු කරන දේවල් ටිකක් තියෙන්නේ. අද ආයුර්වේද වෛද්‍ය විද්‍යාව පිළිබඳව, ක්‍රමයන් පිළිබඳව. ආයුර්වේද වෛද්‍ය විද්‍යාව යන කුමක්ද කියන එක නෙමෙයි. ඒක ඔබේ ජීවිතයට වැදගත් වෙන්නේ මොන පැත්තකින්ද? අන්න එතනදී ඔබේ ජීවිතයට සමීප කරන්න අපි සූදානම් වෙන්න ඉන්නවා. ඒකක්. හරි. ඒ වගේම ගෑල් ළමයි පොඩි කාලේ ඉඳන් ස්ටයිල් කරන්න කැමතිනේ. ඇන්ද ගෑනු ළමයිට වැදගත් වෙන, තරුණ දරුවන්ට වැදගත් වෙන දෙයක් ගැන කතා කරන්නත් සූදානම් වෙන්න ඉන්නවා. තරුණ ගෑනු ළමයින්ට වැදගත් වෙන දෙයක්. ඒක නිකන් හැම පොඩි කුතුහලයක් තියෙනවා. ඔය කුතුහලේ තියෙන ඕගලන්ට නෙමෙයි. අපිට තමයි ඊළඟ කරපොනවා. තරුණ ගැල්ලමිට වැදගත් වෙන දෙයක් මොකද්ද අප්පා මේ? කවන්නේ බලන් ඉන්න. මේ කුතුහලය හොඳයි. කුතුහලය කියන එකේ හැර ලස්සන එකක්. ඊට පස්සේ තව තියෙනවා සාමාන්‍යයෙන් තරුණ අවදියෙන් වැඩිහිටි වීරෙනවනේ. එතකොට අපි ඇඳුමක් අඳිනකොට ඒ ඇඳුමට ගොඩක් දේවල් මැච් කරනවා. කරාබු, මාල, සපත්තු, බෑග්, ඒ හැම දෙයක්ම. ඉතින් බෑග් එකක් හදන හැටි, අත් බෑග් එකක්. ඒ ගැනත් කතා කරන්න. කාන්තාත් බෑග් එක. ඒවට කියන්නේ පොඩි පහේ සුපර් මාකට් කියලානේ. ඕකේ. ඕකේ බෙහෙත් පෙත්ත කියනම් පටන් ගත්තම රූපලාවන්‍යගාරයද ඔය සියලු දේවල් නැත්ති ගෙදර කට්ටි විතර. ඕ. බෑග් ඇතුලේ හැමදේම. ඊට පස්සේ අපි අන්තිම භාගයේදී ලංකාවේ අපි කතා කරන්න කැමති නැති හැබැයි කතා කරන්න ඕනම දෙයක් ගැන කතා කරනවා. දෙයකත් කුතුහලයක්නේ. කතා කරන්න අකමැති කතා කරන්න ඕනම දෙයක්. කොතුවල හිතේ තියාගන්න. ඒක හරි ලස්සනයි. එතකොට 11 වෙනකන් අපිට සුවසේ සැපසේ අපිත් එක්ක ඉන්න පුළුවන්කම තියෙනවා. හරි. ඊට පස්සේ දිනේ අපි ළඟ කෙනෙක් ඉන්නවා. ඒ ඊට පස්සේ නෙමෙයි ඔය සියල්ල කියාගෙන එනකොට අපේ පළවෙනි පැය ගත වෙන්නේ ලස්සන කතා බහක් එක්ක. වෙලාව ටිකක් ගිහිල්ලානේ. ඉක්මනින්ම පටන් ගමුද? හරි. පටන් ගමු. මේ මම කියන්නේ දැන් ට්‍රේලර් සුද් දැක්කා. අද කවුද එන්නේ කියලා. හරි. ඒකින්ද අපි කෙලින්ම ඔහුව පිළිගමු. මේ දවස්වල කාර්යබහුලයි, වැඩ ගොඩාක් තියෙන අතරතුරේදී අද පාරේ වාහන වැඩි, කලබලයි, තදබදයි. ඒ සියල්ල මැද්දෙත් අපිත් එක්ක අද අර සුපුරුදු හිනාව මූණේ පුරවගෙන ඇවිල්ලා ඉන්න හේමල් සචින්ද්‍ර රණසිංහ ආයිබෝන් කියලා පිළිගන්නවා. ආයිබෝන්. මේ මම සම්පූර්ණම කියපේ නමින්ම පටන් ගමු. අපි දන්නවා සාමාන්‍යයෙන් කලාවට එනකොට ගොඩක් දෙනෙක් තමන්ගේ නම සහ මුලින්ම වෙනස් කරගන්නවා. සමහරු නම් වල කොටස් කෑලි ටිකක් ගන්නවා. නම් කෙටි කරගන්නවා. සචින් දෝගේ ලස්සන නමක් තියෙද්දි එහෙම නම දැන් කොහොමද දැන් නමක් තෝරගන්න ඉපේ කෙනෙක් කෙනෙකුට? ඔව් ඒක තේරුණ නමක් තමයි ඉතුරුනේ අන්තිමට. මගේ දැන් මම ඉස්කෝලේ යන කාලේ ඉඳන් මට යාළුව කතා කරේ ඒ නමින්. හැබැයි ඒක අලුතෙන් මාව හඳුන්වලා දෙනකොට මම කොළඹට ඇවිල්ලා මාව හඳුන්වලා දෙනකොට
ගොඩක් කට්ටියක මිස් ප්‍රනවුන්ස් කරන එක වැරදි විදිහට භාවිතා වුණා. දැන් මමත් වැරදිට කිව්වද? නෑ හරි. ඒක දැන් ගොඩක් කට්ටිය සචින්ද්‍ර කියන එක සචින්ත වගේ අන්න එහෙම නම් කියවෙන්න ගත්තා. ඒක නිසා මේ නම ආවා මම මුලින්ම ගියපු මගේ රැකියාව කරේ පෞද්ගලික ආයතනයක්. ඒක shipping company එක. ඉතින් එතනදී මගේ immediate boss මට කතා කරේ මේ නමින්. හේමල් කියන නම. මට ඉතින් ඒක ලේසි හැමෝටම උච්චාරණේ ලේසි කියලා ඉතින් ඒක දිගටම එහෙම ගියා. හේමල් සචින්ද්‍ර රණසිංහ වෙද මහත්තයෙක්ගේ පුතෙක්. වෙද නෝණ කෙනෙක්ගෙත් අම්මයි තාත්තා දෙන්නම ආයුර්වේද වෛද්‍ය විද්‍යාවත් එක්ක ඉන්න කෙනෙක් අයනේ. අම්මයි තාත්තයි මගේ මල්ලි මල්ලිගේ බිරිඳ මගේ අයියාගේ බිරිඳ. මෙන් ගෙදරට ඇතුල් වෙනකොට මට නෝණ තෙල් බෙහෙත් සූදු වගේ. ඇයි එහෙම පුතෙක් නළුවෙක් වෙන්නේ? හැමෝටම ඒ වෘත්තියම කරන්න ඕනේ කියලා නියමයක් නැහෙනේ. සා වෛද්‍ය වෘත්තිය කියන එක මම මගේ තාත්තා එක බොහොම ගෞරවාන්විතව කරනවා මම පුංචි කාලේ ඉඳන් මම දැකලා තියෙනවා. ඉතින් ඒකට එක්තරා විදිහක සංයමයක් තියෙන්න ඕනේ. සා කැපවීමක් තියෙන්න ඕනේ. ඒක වෘත්තිකරත් වඩා සේවයක්. ඉතින් මම මේ කරන්නේ සේවයක්. අනිවාර්යයෙන්. ඉතින් ඇක්ටර් මොකද ඩොක්ටර් මොකද? ඔව් සාමාන්‍යයෙන් පොඩි කාලේ ඇහුවොත් ප්‍රොක්ටර් කෙනෙක් ඩොක්ටර් කෙනෙක් වෙන්න කියලා කිව්වට හේමල්ගේ ජීවිතේ වෙන හින තිබිලම නැහැ නේ. ඇක්ටර්. දැන් එහෙම නියන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් නේ. දැන් අපි දන්නවා වර්තමාන දේශපාලන ගේමක ගොඩක් කලාවට පවුලේ දේශපාලන ආභාෂයක් තිබුණාම ගෙදර දකින්නෙම කොවිලාවෙත් පොලිටිකල් නොදෙනවත් මේ පැත්තට යනවා. එහෙම කල්ලුවක් තියෙනවා. දැන් අර මේ රංගනාහ ප්‍රශ්නේ එක තමයි. ගෙදර තියෙන්නෙම නිකන් සිංහල ආයුර්වේදය. ගෙදර එහි පිටිම වෙනස් විදිහක්. ඒක මැද්දෙන් කොහොමද මේ තල්ලුව? නිකන් එක නිකන් සංසාරගත වෘද්ධක් වගේ මොකක් හරි එකක්ද? ඒක මං හිතන්නේ පළු පසිබිම තමයි. මං මේක කියලා තියෙනවා මිට කලින්. يعني මගේ දෙමෝපියෝ හොඳ චිත්‍රපට රසිකයෝ. ඉතින් හොඳ රසවත්තු. ඉතින් ඒක නිසා මේ ආභාෂය සයි කාලවකවානුවන් වල යම් යම් සිද්ධීන් ඒ සියලු දේවල් වලින්ද මාව යමුනේ ආට් ෆෝරම් එකට තමයි මාව යමුනේ. ඉතින් මගේ තාත්තා කවමදාකවත් මට බල කරලා නැහැ ඔයා මේක කරන්න ඕනේ කියලා. නමුත් මම දන්නවා මගේ තාත්තට මේ වමනාව තිබුණා මම ආයුර්වේද වෛද්‍යවරයෙක් වෙනවා නම් හොඳයි කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඒත් මගේ ආසාව තියෙන්නේ කොතනටද කියන එක ඔහු හඳුනගත්තා කියලා මම හිතන ඒ වගේම මගේ අම්මා. ඉතින් ඔවුන්ට ස්තුතිවන්ත විය යුතුයි. ඒ කියන්නේ දරුවෙක් පුංචි කාලෙම මොනවටද කැමති කියන එක දෙමව්පියෝ අඳුරගන්න එකෙන් ඒ දරුවාගේ ජීවිතයට කොයිතරම් බලපෑමක් කරන්න පුළුවන් කියන එකට හොඳ උදාහරණයක්. ඒ නිදහස නේද? ඉතින් ඒ නිදහස මට තිබුණා. නිකමටවත් දැන් කරේ වෘත්තියක් හැටියට නෙමෙයි. ඔබ බලන් ඉන්නකොට කෙනෙක් හරි ආසෙ හිතන වැඩක් නේ පොඩි කාලේ බෙහෙත් කොටනවා. මම දන්නේ එහෙමද කියලා කියන්නේ. හරි. දැන් මගේ ඔළුවේ තියෙන එක හරි ඒක හරි. හරි. එතකොට නිකමට දැන් අඩුම තරමේ අම්මයි තාත්තා පවුලේ හැම දෙනාගේම මේක තියෙන එක හදිසියට උලුක්කක් වුණොත් පොඩි පත්තුවක් තියාගන්න. තාම කරන්න පුළුවන් ඒක. එහෙනම් හරි. එහෙනම් එච්චරයි. නෑ නැත්තම් ඒ දයාව දෙතිනේ අතහැරනත් අපරාධයක් නේ. ඔය ආයුර්වේද විශ්වාස කරනවනේ අත්ගුණේ තියෙන්න ඕනේ. කොච්චර දේවල් තිබුණත් වැඩක් නෑ. ඒව එන්නේ ගොඩක් කියලා ජානගත වෙන කාරණා. ඒක විශ්වාස කරන කෙනෙක් නම් හෙළවෙදකම විශ්වාස කරන කෙනෙක් නම් ඔය කියන දේවල් කෙනෙක්ගේ පුළුවන් වහතර කොහොමද ඒ කියන්නේ හැට පෙන්වන්න පුළුවන්ද කියලා. කන්ද භෞතිකව පෙන්වනවා. භෞතිකව කොහොමද මට දත් කැක්කුමත් තිබුණොත් මට ඒකවත් පවාට පෙන්වන්න විදියක් නැහැනේ. අපිට හැම පේන හැමදේම හරි කියලා අපිට කියන්න බෑනේ. නොපෙනෙන දේ වැරදි කියලා කියන්නත් බෑ. ඒ හින්දා ඒ ටික පරිස්සම් කරගත්තම ඇති. ආර්ට් එකේ සමහර කාලවලදී සමහර ආර්ට් එක කරන මිනිසුන්ගේ හිතේ දේ තමයි අනේ එහෙම බෙහෙත්යක්වත් කොටන් හිටියනම් වගේ කියලා. ඔව්. එහෙම නම් හොඳයි කියලා හිතන අවස්ථාවක් නේද? කොවිඩ් වගේ දේවල් එක්ක වෙච්ච දේවල් නිසා අපේ කලාකරුවන් ලේතුන අපරාධ මං එදා මේ තීරණ ගත්තේ වගේ එකක්. අර බංකර් වල ලියවිලා තිබුණා නේ කවි. එදා සිළු මිනුන බැලුවා නම් අද මෙදා වියෝවක් නෑ වගේ. හැබැයි මේ තීරණ ගත්ත නම් මා ඇතුළු සියලුම ගෑනු ළමයිගේ සිහින කුමාරයා. මා ඇතුළු. ඔව් මා ඇතුළු. හරි එන වැඩි කරගෙන යන්න. මේක හැමතැනම කියලා ඇති. මාතලෙන් කොළඹ එන්නේ කොයි කාලෙද? පෙතනිම පටන් ගමුනේ මාතලෙන් කොළඹ ඉන්නේ 2005 ඉන්නේ මම. එතකොට මම පෞද්ගලික ආයතනයක රැකියාවකට තමයි මම ඉන්නේ. කියන්නේ කලාව කියන එක ඇගේ තිබුණාට
මම දැනගෙන හිටියේ නෑ මම කොතනින්ද මේකට එන්න ඕනේ කියන එක කොහෙන්ද ස්ටාර්ට් කරන්න ඕනේ කියන එක මගේ අවස්ථාව මොන විදිහටද මම ලබා ගත යුත්තේ මොන විදි අවස්ථාවක්ද ලබා ගත යුත්තේ ඔන්න වගේ ප්‍රශ්න ගොඩාක් ඔළුවේ තියෙනවා ඒ ප්‍රශ්න නෙමෙයි අතට මේක තමයි මේ යන මාර්ගය ඉතින් ඒකට හොඳ ආර්ථික ශක්තිමත් විය යුතුයි කියලා මට විශ්වාසයක් තිබුණා කියන මම මාතලේ ඉඳන් කොළඹ ඇවිල්ලා මම සර්වයිව් වෙන්න එපැයි ඉතින් ඒක නිසා තමයි පෞද්ගලික ආයතනයක රැකියාවක් තෝරගන්නේ ඉතින් ඒකත් ඇත්තට මගේ පවුල් පසුබිම ඇතුළින්ම තමයි ඒක හම්බුනේ මම ඒ රැකියාවට යන්න මට අවස්ථාව ලැබුණේ ඉතින් 2005 තමයි එන්නේ ඒ එන විදිහ ඒ කියන්නේ සමහරු වෙන්නේ මේ සඳහා මේකට ආයෝජනය කරන්න ප්‍රාග්ධනය කිසිවක් නොමැතිවනේ ඒ කියන්නේ උනන්දුව සමාලාට හිතේ ලොකු කක්කමක් තියෙනවා ශමරත් ඇක්ට් එකෙක් වෙන්න තිබුණා කියලා. හැබැයි හදිසියට වතුරකට දැම්ම පීනන්න බෑ. මොටර් බයික් එකක් දුන්නොත් පැද ගන්න බෑ. ෆයිට් එකකට ගියාම ලඳ බොළඳ සුකමාල පාරවල් ටිකක් තමයි දකින්න පුළුවන්කම හම්බෙන්නේ. අර මනුස්සයා මොකට වැටුණද කියලා සමාලාට සමන් මලින් පවන් සලයි වගේ පහරයි දකින්න. හැබැයි හේමාල්ලෙන්නේ අවශ්‍ය කරන මූලික ප්‍රාග්ධනය හදාගෙන මේ වැඩේට මං ඉන්වෙස්ට් කරන්න මං ගාව බඩු තියෙනවා. එකක් ආරෝහ වර්ණහ දෙයක් ලෙක්ුණම ඔක තියෙන්න ඕනේ. ඇක්ට කෙනෙක් වුණා මං කියන්නේ එයා ඇක්ට නම්. එයාගේ ඔක තියෙන්න ඕනේ. මාෂල් ආර්ට් කරලා තියෙනවා. නර්තනය පිළිබඳව ගිහිල්ලා හැදෑරෙන්න තුනට තමන් ෂෙල්ෆ් හදාගත්ත යම් විදි පොඩ්ඩක් නටන්න පුළුවන් නළුවෙක් කියලා එකක් තියෙනවා. කොහොමද මේ දේවල් ඒ කියන්නේ එහෙම ලොකු හීනේ හිතේ තියාගෙනම තමයිද මේ මාෂල් ආර්ට් ඔය දේවල් කළේ නළුවෙක් වෙනවා කියලා කියන එක? ඔව් ඒක පුංචි කායින්දම්ම ඒකයි මම කිව්වේ මට ඒ අවස්ථාව මට දෙමව්පියෝ ලබා දුන්නා. අපි නළුවෙක් කියන්නේ කවුද කියන එක ගැන හරියටම මට අර්ථකථනයක් දෙන්න බෑ මාත්තා මේක හොයාගෙන යන ගමනක ඉන්නේ. ඉතින් හැබැයි මේ සියලු අංගයන්ගෙන් සම්පූර්ණ විය යුතුයි කියලා අදහසක් ඔළුවේ තිබුණා. ඒක නිසා අපි දකින දේවල් වල ඉන්නේ අපි ඉන්ස්පයර් වෙන්නේ. ඉතින් ඒක නිසා දකින දේවල් වලටත් ඒ ගෞරවය ලැබිය යුතුයි. ඉතින් ඒ නිසා තමයි ඉතින් මීට වඩා යමක් මං කරන්න ඕනේ නම් මං හැදෑරීමක් කරන්න ඕනේ. එතකොට ඒක සටන් ක්‍රම හෝ වේවා, ඒක නර්තනය හෝ වේවා, ගායනය හෝ වේවා, රංගනය හෝ වේවා, යම් කිසි විෂයක් අපි ඒක පරිහරණය කරන්න එපයි, අතපත ගන්න එපයි, ඒක අපි කෙල පැමිණෙන්න නෙමෙයි. නමුත් ඒ සම්බන්ධයෙන් අදහසක් හෝ ගන්න. ඒක නිසා ඒ වගේ දේවල් පුංචි කාලේ ඉඳන් අත්හදා බලන්න අවස්ථාව ඉතින් ලැබුණා. එහෙම ඉන්ස්පයර් කලින් කරපු කීපු දේවල් නිසා ඉන්ස්පයර් වෙනවා කියලා. නිකන් දැනෙන මොනවා හරි දෙයක් තිබුණාද මෙන්න මේ ඒ දේ දැකපු නිසා, ඒ දේ විඳලා තිබුණ නිසා, ඒ දේ වෙච්ච නිසා මට මේක නම් දැන් කරගන්න ඕනේ වගේ අදහසක් පොඩි කාලේ හිතට රංගනයට එන්න තදින්ම බලපව මොකක් හරි සිද්ධියක් හරි මොකක් හරි දෙයක් නිකන් කාගේ හරි දෙයක් බලපු ෆිල්ම් එකක්. ෆිල්ම්ස් නම් ඉතින් ගොඩක් බලලා තියෙනවා. කියන්නේ අපේ ගෙදරන් සිනමා සංස්කෘතිය කියන එක මං හිතන්නේ තිබුණා. දැන් ඔය 80 ගණන් 70 ගණන් ගැන කතා කරනකොට 70 80ටත් වඩා 70 අපි මං ඉපදිලා නැහැ. එතකොට මං කියන්නේ අපි ලංකාවේ සිනමාව ඉහළ තැනක තිබුණ වකවානුවක්නේ. එතකොට ඒ කාලේ ලංකාවේ ප්‍රේක්ෂකයාගේ නිවස තුල සිනමා සංස්කෘතිය කියන එක තිබුණා. ඉතින් ඒකේම දිගුවක් හැටියට අපේ මගේ ගෙදර මගේ තාත්තා ආයුර්වේද වෛද්‍යවරයෙක් වුණාට අපි ඔහුට තිබුණ සිනමාවට තිබුණ කැමැත්ත නිසාම අපි චිත්‍රපටි බලන්න සිකුරාදාට හවස රෑ 9:00 ෆිල්ම් එක බලන්න ලෑස්තිනකොට අපි දන්නවා ඉතින් අද ෆිල්ම් එකක් බලන්න යන්නේ. ඒ වගේ අර ඒක ඉතින් ලැබුණා ඉතින් ඒකට මම ඉතින් ඒකට මගේ ග්‍රැටිටියුඩ් එක තමයි දෙන්න තියෙන්නේ මේ විශ්වයට. මට ඒ දේවල් එහෙම ලැබුණ එක සම්බන්ධයෙන් ඉතින් එහෙම තමයි. 9:30 ෆිල්ම් බලන කල්චර් එකක් තිබුණා කියලා කියන්නේ ඒ ගෙදර ආයේ තියටර් එකක් අම්මා තමයි. රංගනවල බලන්න හම්බුනා නෑනේ 9:30 ෆිල්ම් එක. එච්චර වයස නැහැ. ආසහිතයි බැලුවා. මට අපේ අම්මා කියනවා ඒගොල්ලෝ ගිහිල්ලා බලලා රෑට එන්න බස් හිටන් තිබුණලු ඒ කාලේ. ඔව් ඒ වෙලාවට ෆිල්ම් හෝල් එක ගාව බස් තියෙනවා. නැතත් අවුලක් නෑ එන්නේ අර ෆිල්ම් එකේ ගැම්මෙන් දෙන්නේ. අනිකයි මොකද කියන්නේ ඒ සිනමා සංස්කෘතිය කියන එක ඒකත් සංස්කෘතියක් නේ. ඒක නෙවෙයි බස් එකේ ගෙදර එන එක, බස් එකේ යන්නේ ලස්සන්ට ඇඳගෙන සිටපරිශාලාවට යන්නේ ඒක.
ඒක එක එක්තරා විදියක ඒ පොලිමේ ඉන්නකොට එතනට එන වඳුරු නටවන්න ඒ බෙල් තෙල් බෙහෙත් තිබුණානේ එතන වෙනම කල්චර් එකක් ඔතන පොලිම තෙරපි ඉගෙන ගිහිල්ලා ඇතුළට යනවා කියලා කියන්නේ ඇතුළේ ගිහිල්ලා අයිස් චොක් එකක් කරනවා ඒ කාලේ සමහර අපි ෆිල්ම් එකට යන්නේ අයිස් චොක් එකේ නරේ ඇලරික්ස් කරනවා ඒතරනේ ඊයන් කොලේ හොතලා එන්නේ රයිට් ඇඟේ හලා යන තෝක අන්තිම කෙලවර වෙනකන් කන විදිය ගැන අහන්න එපා ඊයන් කොලේ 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 සුද්ධ කරලා තමයි අන්තිමට ඒකේ සමහර කාලවල සමහරට සමහර දේවල් මිස් වෙලා කියලා මට හිතෙනවා. අපිට ওই අත්දැකීම තිබුණේ නැහැ. අපි වම්මලා තාත්තලා වාහනේට දාගන්නවා යනවා. දැන් ඒ තරම් ප්‍රේක්ෂකාගාරයකුත් නැහැ. මං හිතන විදිහට. හැබැයි සමහර ෆිල්ම් වලට හේමාගේ ෆිල්ම් වලට නම් පිරෙන්න ඉන්නවා. සමහර ෆිල්ම් තියෙනවා. හරි බොහොම සුළු පිරිසක් තමයි ෆිල්ම් හෝල් එකට ගිහිල්ලා බලන්නේ. ලයිට් නිවන්න නැත්තම් උදේ 10 ඇතියේ ෆිල්ම් එක පෙන්වන්නත් බැරි වී වගේ අදහසක් තියෙනවා. ඔව්. ලංකාවේ අපේ ජනගහනයත් එක්ක බලනකොට 105ක් 10ක් අතර ප්‍රමාණයක් තමයි වැඩිම චිත්‍රපටිය බලන්නේ සිනමා ශාලාවකට ගිහිල්ලා. ඉතින් මේ වගේ පුංචි කර්මාන්තයක් ඇතුලේ ඒක බොහොම පොඩි ප්‍රමාණයක්. අන්තේ ඉස්තර දිනවා සමහර ෆිල්ම් බලලා තිනවා මම මමයි රජා ඒ කියන කට්ටිය මමයි රජා බලලා තිනවා මෙතර නොම්බර 10 මම බැලුවේ 15 වෙනි පාර. හරි. ඒකෙදි විජේට ගහද්දි මට ඇඬුණා. එහෙම එහෙම උම්මාදයක් තිබුණා. ඒක ටිකක් නැති වෙන්න ඉතින් ඒකට ගොඩක් කාරණා බලපෑවා. ඒ කියන්නේ 80 88 මේ චිත්‍රපට ශාලාවලට ගිනි තියපු කාලේ ඉඳන් ඒක බලපෑවා. ඔව් ඊට පස්සේ කරුණ අයත් නිකන් තිබ්බ ගැහුව ලෙවල් එකට වැඩේ කරන්න ගත්තා තමයි. ඒ 88 න් පස්සේ එනවා මේ වෙනම කාම කරල්ලේ චිත්‍රපටි එනවා. ඊට පස්සේ බාල විදිහේ විනෝදාස්වාදේ පිරිස කියලා ලේබල් අලව ගත්ත චිත්‍රපටි. ඒ කියන්නේ දෙන්නේ කැප්පිල වැටෙනවා අපිට hinaයයි කියලා හිතනවා. ඒගොල්ලොම hina වෙනවා එතන අපි hina. ඒ වගේ කාලයන් තරණය කරලා තමයි මේ අවිල තින්. නමුත් දැන් මේ මොහොතේ මම කැමති සතුටින් කතා කරන සතුටින් කියන්නේ මාර ලොකු සතුටක් නෙමෙයි. නමුත් මේ පෞගිය කාලවක වනුවට වඩා මිනිස්සු චිත්‍රපටි බලන්න නැඹුරුවක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒක වර්ධනය කර ගැනීම තමයි ඉතින් ඒක නිර්මාණකරුවාගේ වගකීම. ඒකට ප්‍රේක්ෂකයන්ට අපිට කියන්න බෑ අපිට උදව් කරන්න කියලා ෆිල්ම් එකක් බලන්න මේ කර්මාන්තේ ගොඩ ගන්න ඕගොල්ලෝ ෆිල්ම් බලන්න කියලා කියන්න බෑ. අපි හරි කන්ටෙන්ට් එකක් දෙන්න ඕන ප්‍රේක්ෂකයන්ට. ඔය සාන්තික සමහර දේවල් තිබ්බා ඉස්සර බලාගෙන යද්දි පාටම ලයිට් යනවා. සමහරලාට යනවා නිහඬ චිත්‍රපටි බවට පත් වෙනවා. ඒ කියන්නේ වොයිස් එක නැති වෙනවා. හූ තියෙනවා. ඇතුලේ සිගරට් බොනවා. ඔය සියල්ල මැද්දේ ඔය දැන් ෆෑන් එක වැඩ කරන්නේ නැහැ. වැඩ කරන ෆෑන් එක කචපච ගන්නවා ෆිල්ම් එක ඇහෙන්නේ නැහැ. ඔය ෆිසිට සිනමාව කඩාගෙන වැටෙන්නේ. ඔය හැමදේම බලපෑවනේ එහෙම. දැන් එනකොට අලුත් සිනමා ශාලා හැදිලා තියෙනවා. අලුත් තාක්ෂණය හැදිලා තියෙනවා. අපිට හොඳ සරවුන්ඩ් සවුන්ඩ් අහන්න පුළුවන්කම හම්බෙනවා. කඩු පාරවල් කන ලඟින් යනවා. සුවඳ දැනෙන පව ඔව් 5D දැනෙනවානේ. ඔව් ඉතින් එහෙම තියෙනකොට ඉතින් ප්‍රේක්ෂකයා අර විදි සිනමා ශාලාවලට යන්නේ නැහැ. ඉතින් ඒක හැබැයි දැන් නම් සිනමා ශාලාවල තත්ත්වය මම කියන්නේ ලංකාවේ වටේ වෙන සිනමා ශාලාවක් ගැන කතා කරපු නිසා මම කියන්නේ ලංකාවට තියෙන හැම සිනමා ශාලාවකුනේ නමුත් ප්‍රධාන නගරවල තියෙන සිනමා ශාලාවල් හොඳ තත්ත්වයෙන් තියෙනවා. ඉතින් ඒක නිසා ප්‍රේක්ෂකයෝ ඒ වගේ සිනමා ශාලාවල් වලට තියෙන නැඹුරුව වැඩි. ඉතින් කර්මාන්තය ගැන කතා කරනවා නම් වර්ධනය ගැන කතා කරනවා නම් ලංකාවේ මේ දැන් අපි 80 ගණන් වලින් වැහුණාට පස්සේ සිනමා ශාලාවල් දැන් මේ වෙනකොට තවත් වැහිලා තියෙන්නේ 300 ගණනක් තිබිච්ච එක දැන් 100 ගණනට කොරෝනාවට සෑහෙන ඒක වැහුණා. හැබැයි හරිනම් ඇක්ට් එකේ හැටියට මේ සිනමා ශාලාවක් වහන්න බෑ කියලා තමයි මම අහලා තියෙන්නේ. මම නිවැරදි නම් නමුත් ඒක එහෙම නොවි දැන් එහෙම වැහිගෙන ගියා කොවිඩ් කාලේදී. ඉතින් හැබැයි මේ මොහොතේ යම් කිසි නඹරුවක් තියෙනවා චිත්‍රපටි ශාලාවල් නැවත විවෘත කරන්න මිනිස්සු චිත්‍රපටි ශාලාවලට ගිහිල්ලා අර අර මේ අපි කතා කරපු ඒ වටපිටාවත් එක්ක චිත්‍රපටියක් බලන්න නඹරුවක් තියෙනවා. සා චිත්‍රපටි ප්‍රවේශ පත්‍රයක මිල ගණන් නම් වැඩි වෙලා තියෙනවා. නමුත් ඒක ඉතින් මේ කාලේ හැටියට මේ සියලු දේවල් එහෙම වෙන්න සිද්ධ වෙනවා. අපිට ගීතයකට යන්නත් ඕනේ නේද? ගීතයක් අහමු. දැන් මේක බාර ගන්න. ඒ කියන්නේ සිනමාව කියන එක මහා දැවැන්ත ව්‍යාපෘතියක්නේ. අතිවිශාල පිරිසක්. හැබැයි කොච්චර කෙළුවත් අන්තිමට දමිළ සිනමාවේ එනකොට තමිල්නාඩුවේ එතන රජනිකාන්ත් කරපු බලපෑම. ඒ සිනමාවේ තුළ කමල් හසන් කරපු බලපෑම. එතකොට ඉන්දිය සිනමාව ඇතුලේ කාන්ලා කරපු බලපෑම. ඒ කියන්නේ තනි පුද්ගල සාධකයට සෑහෙන දෙයක් කරන්න පුළුවන්. අන්තිමට සුපර් ස්ටාර් තමයි මේක හදන්නේ. එහෙනම් වර්තමානයේදී සිනමා ශාලාවල් වලට
ප්‍රේක්ෂකයෝ එන නැඹුරුව යම් තාක් දුරකට ඉහළට ඇවිල්ලා තියෙනවා නම් හේමල් රණසිංහ කියන සුපර්ස්ටාර්ට ඒකේ කතෘභාගය ටිකක් යන්න ඕනේ. ඒක බාරගන්න. හරි. අපි ගීතයක් අහමු. හේමල්ගේ ෆිල්ම් වල සින්දුම තමයි අපේ නිෂ්පාදකතුමිය අද අපිට සූදානම් කරලා තියෙන්නේ. ප්‍රවේගී චිත්‍රපටිය. ප්‍රවේගී යනවාද? ප්‍රවේගී. අම්මේ යංකෝ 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 කියලා බලන්න ගිය ෆිල්ම් එකක් ප්‍රවේගී. හේමාලු බලන්න ඕන හන්දම. බොහොම සතුටුයි වහන් ලැබුවේ. මේ වගේ ගැල්මයි කොච්චර ආදරයක්ද හේමාලට. ඕක නම් ඉතින් අමුතෙන් අහපු දෙයක් නෙමෙයි හේමාල. ඔය හින්ද තමයි ආවේ කියන එක. මං කී කරාර තනි පුද්ගල සාධකයේ සැහැණ වැඩගත්. හැබැයි තනි පුද්ගල සාධකයේ උපදින්නේ කණ්ඩායමක් නිසා. අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම. ඒ යට තේරක දෙන මිනිස්සය හරියට තේකට සීනි දාලා දුන්නේ නැත්නම් ඒ වෙලාවේ අපි ඉන්න මානසික මට්ටම තීරණය මේ මානසික මට්ටමත් එක්ක තීරණය වෙන්නේ අපි ඔය හොඳ වැඩක් අපෙන් සිද්ධ වෙද නරක විදිහකට වැඩක් සිද්ධ වෙද නරක කියන්නේ හොඳට වඩා අඩු. ඉතින් ඒ ඒ ඒ පසුබිම නිර්මාණය කරන මේ සියලුම දෙනාට ඒ ක්‍රෙඩිට් එක යන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒක හදන ළමයාගේ ඉඳන් මේ සෙට් එකට අපි එන ජර්නි එක දක්වා ඒක සෙට් එක විතරක්වත් නෙමෙයි මගේ අපේ මගේ කියලා මට කියුණාට පවුල් පසුබිම අපි ආශ්‍රය කරන මිනිස්සු අපිට දැනෙන මිනිස්සු අපිත් එක්ක ඉන්න මිනිස්සු මේ සියලු දෙනාගේම වගකීමෙන් තමයි හොඳ නළුවෙක් කියන කෙනෙක් ඉපදින්නේ කියලා මම විශ්වාස කරන්නේ. ඒ කියන්නේ මානසිකවත් මේක මේ කියන්නේ මේක ශාරීරිකව සහ මානසිකව කියන දෙකත් එක්කම යන කටයුත්තක්නේ. එතකොට මානසිකව අපි ඒ මානසික ඒකාග්‍රතාවයක් එක්ක සංසුන් මනසක් එක්ක ඉන්න ඕනේ මේ දේවල් කරන්න. ඉතින් ඒක නිසා ඔය කියන තනි සාධකී උපදෙන්න මේ සියලු දෙනාගේම ශක්තිය, ධෛර්යය, දාඩිය, වහන්සිය, සුබ පැතුම මේ ප්‍රාර්ථනා සියලු දෙකේ අතුල. මම කියන්නේ හැම නළුවෙ පිටිපස්සෙම ඔබ තියෙනවනේ එහෙම. හැබැයි එහෙම සුපර් ස්ටාර් කෙනෙක් වෙන්න පුළුවන්, ආදරය ලැබෙන කෙනෙක් වෙන්න පුළුවන් වෙන්නේ 40කට විතරනේ. දැන් සිංහල සිනමාවේ දාමෙදාතුර ඉදිරියටම නළු නිල් ප්‍රමාණය ගත්තාම අපි තාමත් කියන නම් කීපයනේ තියෙන්නේ. ඒ තරු ගුණය, ඒ වාසනා ගුණය, ඒ හැකියාව, ඒක තමයි. ඒක දෛවයේ මහා මාර සැලැස්මක්. ඒ මාර ලොකෝ ප්‍රොජෙක්ට් එකක් ඕක අන්තිමට ගැලන මෙතන ගැලන තනි එක්කෙනෙක් හිටවන්නේ කියලා තියෙන එක. දැන් හේමාගෙන් පස්සේ තාම හිම මතක හිටින නමක් අපිට ඇවිත් නැහැ. විජේ කුමාරතුංග, රවින්ද්‍ර රන්දනිය, කමල් අද්දරාරච්චි ඔහොම ඇවිල්ලා දැන් අපි හේමාල් ළඟ නතර වෙලා ඉන්නවා. කවුද මෙතනින් ඊට පස්සේ යෂ්ටිය බාර ගන්නෙ? ඒක තමයි අපි ඊළඟ කටයුත්ත විය යුත්තේ. කීකේ පැවැත්ම කොහොමද අපි තීරණය කරන්නේ? කී රඳා පැවැත්ම කොහොමද අපි තීරණය කරන්නේ කියන එක. මෙතනින් එහාට තව අලුත් පරපුරක් හදලා මේක ගේන් කොහොමද කියන එක. ඒක හරියටම සිද්ධ වුණා නම් අපිට මේ ලක්ෂ 5 චිත්‍රපටි බලන්න කියලා අද කියන්න ඕනේ වෙන එකක් නැහැ. ඒ යෂ්ටිය හරියට ආවේ නැහැ. ඒකට ගොඩාක් කාරණා ඉතින් බලපාන්න නැති. හරි හරි. ඒක ඒ දැනුම කොහොමද මිනිස්සු අතර ගියේ නැද්ද, මිනිස්සු ගත්තේ නැද්ද? එතකොට ඒක ලංකාවේ දෙන්න විදියකුත් නැහනේ. ඇකඩමික් ලෙවල් එකක් නැහනේ. අන්න ඒක නැහනේ. මහේන්ද්‍රයා කරගෙන යන වැඩේ විතරයි හරියට බැලුවොත් එහෙම එකකට කියලා තියෙන්නේ. එතකොට කෞශල්‍ය ෆර්නැන්ඩෝ, මහේන්ද්‍ර පෙරේරා, අනෝජා වීරසිංහ මේ වගේ බොහොම කීප දෙනෙක් කරගෙන යනවා. ඒ හැරෙන්න රාජ්‍ය ජාතික මට්ටමේ වැඩපිළිවෙලක් නැහැ. මේක කර්මාන්තයක් විදියට දැන් මේ ළඟදී අර කොලේක හරි ලිව්වේ එහෙම කරාට කර්මාන්තයක් විදිහට සලකලා නැහැ. නම් කරලා විතරයි තියෙන්නේ. කර්මාන්තයක් විදිහට සලකන ඕනෑම කර්මාන්තයකට ලැබිය යුතු දේවල් තියෙනවනේ. ඒ කර්මාන්තේ ඉදිරිය වෙනුවෙන්, රඳාපවත්ම වෙනුවෙන්, ප්‍රවර්ධනය වෙනුවෙන්, වර්ධනය වෙනුවෙන් එහෙම කිසිම දෙයක් වෙන්න කර්මාන්තයක් විදිහට සලකන්න ඕනේ. හැබැයි අතුලින් නෑටත් වකිමුත් එමු දැන් මම සුමිද සිරිසේන මහත්මයා නැති වෙච්ච වෙලාවේ මම විශ්වාස කළා එතුමා ඒ කියන්නේ බලන් ඉගෙන ගන්නවා නම් රංගන පාසල් ජලත් මොන්රත්නගේ රංගපෑම් දිහා බලන්නේ ජෝබේ ක්‍රමෙන් දිහා බලන් ඉඳියා නම් ඇකඩමික් වෙනම කෝස් එකකට යන්න ඕනේ නැහැ. ඒ මිනිස්සුම හරියට රීඩ් කළා නම් එහෙනම් කර්මාන්තයක් හැදලා පවත්වාගෙන යෑමේ උඩින් ආපු නැති මොන හරි අඩුවක් ඇති. හැබැයි සවැන්ව තමන් හැදෙන එක මම දැන් හේමාල් එන්නෙම අවශ්‍ය කරන ප්‍රාග්ධනය අරගෙනනේ ඒ ටික. මේ කියවන්න ගියොත් අපි යයි එක එක පැතිවල ගොඩක් දේවල් කතා කරන්න තියෙන කෙනෙක් නිසා. නමුත් අලුත්ම සිනමා නිර්මාණය ගැන, ඔහු දායක වෙන අලුත්ම නිර්මාණය ගැන සමිරණාවටුන්ගේ දෙවන වැඩේනේ. මොටර් බයිසිකල් වලින් ආපු එක්කෙනා
මෝටර් බයිසිකලෙන් ආපු සමීරගේ දෙවනි වැඩි සිහින නෙළුම් මල් ෆිල්ම් එක තමයි ඉතින් මේ දවස්වල අපි ඇදිලා ඉන්න ප්‍රධානම කාර්යය. ඉතින් අද දවසේ මේ මේ වරුව අපි වෙන් කරගන්නෙත් ඇත්තටම චිත්‍රපටිය ගැන කතා කරන්න. ඉතින් අපි වැඩ කරපු චිත්‍රපටියක් වෙනුවෙන් ඉදිරිපත් වෙන්න එක මං හිතන්නේ අපි හැමෝගේම වගකීමක්. මම කියන චිත්‍රපටයට දායක වෙච්ච පිරිස කෙනෙක් හැටියට වගකීමක් විදිහට තමයි මම දකින්නේ. ඉතින් ඒක මේ ප්‍රේක්ෂකයන්ට හොඳ දෙයක් නිසා තමයි මේක ඇවිල්ලා කියන්නේ ෆිල්ම් එක බලන්න කියලා. ඉතින් ඇත්තට මේ අදාවේ එහෙම ෆිල්ම් එක බලන්න කියලා ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා. වචනවලට සාධාරණයක් ඉෂ්ට කරන්න රූප වලට පුළුවන්. එහෙනම් අපි මුලින්ම රූප ටිකක් බලලාමු. මොකක් ගැනද මේ කියන්න හදන්නේ කියලා තාවුරු කරගන්න පුළුවන් අපිට. ඒක ගැන කියන්න පුළුවන් දිගපළල අපිට තීරණය කරන්න බෑනේ. තාම අපි දන්නෙත් නෑ හරියට. සහ නිර්මාණය ගැන ඔක්කොම කියන්න ඕනෙත් නෑනේ. කියන්නත් බෑනේ. ඔය තමයි. තමන් කැමති වර්ගඵලයක් හදාගෙන ඒක ඇතුලේ මේ නිර්මාණය ගැන අපිට පොඩ්ඩක් කියන්න. ඔව් මේක මෝටර් බයිසිකල් චිත්‍රපටිය බලලා තියෙන ප්‍රේක්ෂකයන් සංඛ්‍යාවක් ලංකාවේ ඉන්නවනේ. මෝටර් බයිසිකල් කියන්නේ ඒ අවධියේ මිට අවුරුදු 8කට කලින් ඒ අවධියේ වැඩිම සම්මාන ගණනක් ලබාගත්ත චිත්‍රපටිය සහ හොඳම අධ්‍යක්ෂකවරයාට හිමි සම්මානෙත් ශමීර දිනුවා. ඉතින් ඊට පස්සේ අවුරුදු 8ක් ගියා ශමීරට මේ චිත්‍රපටිය කරන්න. ඉතින් ඒ ඒකෙදි මාව කාස්ට් වෙනකොට මට හරි සතුටක් ආවා. මොකද ඔහුගේ අර චිත්‍රපටිය බලලා ඒක විඳලා තිබුණ රසිකයෙක් හැටියට මම. ඉතින් එහෙම තමයි මට මේ චිත්‍රපටිය ලැබෙන්නේ. ඉතින් හරි ලස්සන කතන්දරයක් මේ ෆිල්ම් එකට තියෙනවා. ඉතින් අපි හැම ෆිල්ම් එකකටම අපි ඕක කියනවා මේ ෆිල්ම් එකේ මෙහෙම එකක් තියෙනවා මෙහෙම එකක් තියෙනවා කියලා. ඉතින් ඒක නිසා තමයි අර ප්‍රේක්ෂකයන්ගෙන්ම ඒක දැනගන්න අපි කැමති. ඉතින් මේ වැඩසටහන ඇත්තටම මේ කරන්න හේතුනේ මේ මේ පුංචි ඉංගිය දෙන්න ගිහිල්ලා චිත්‍රපටිය බලන්න. මම කියනට වඩා හොඳයි ගිහිල්ලා බලන එක කියලා. ඉතින් අපි කැමති ප්‍රේක්ෂකයා මේක බලලා ඔහුම තවත් කෙනෙකුට මේක කියනවට තමයි අපි කැමති. ඉතින් ඒක කරන්න අර පළවෙනි පොඩි තල්ලුව දාගන්න ඕනේ. ඒ පොඩි තල්ලුව මට දෙන්න. දැන් මම චෝදනාවක් කරතිගො ඔබේ කලින් ෆිල්ම් ට්‍රේලර්ස් වල වගේම තමයි මට මේක ට්‍රේලර් එකෙන් අර සරලව කියනවා වගේ. ඉතින් පොත කියවන්න බෑනේ කවරෙන්. හැබැයි මම නිකන් කවරෙන් බැලුවම මට නිකන් හැඟෙන දේ ලොකු වෙනසක් නෑ. කලින් ඒවා වල හැඩේ වගේමයි වගේ අදහසක්. එහෙම එකක් ආවද? ඔව් රයිට්. දැන් වෙනස් කරන්න. ඔව් මේකේ මේ කතන්දරේ තියෙන්නේ එහෙනම් දැන් පොඩ්ඩ වෙනස් කරන්න වෙනවා නේ. හින්ද පොඩ්ඩ කියන්න. මේකේ තියෙන්නේ දැන් මේ රූපරාම ටික බලනකොට තේරෙනවා මේ දරුවෙක් සම්බන්ධයෙන් අදහසක් තමයි මේකේ කියවෙන්නේ කියලා. ඉතින් පුංචි එක වචනයක් නිසා මේ බොහොම ආදරෙන් ඉන්න පවුලක් ඇතුලේ වෙන ජීවිතේ වෙන ලොකු ගැටරේ මැද්දේ ගලාගෙන යන ජර්නි එකක් ගමනක් තමයි මේ චිත්‍රපටය ඇතුලේ තියෙන්නේ. ඉතින් ලස්සන අවසානයකුත් එක්ක ඉවර වෙන චිත්‍රපටයක්. ඉතින් අර හදවතේ අර සියුම්ම තැන තියෙන්නේ අන්නේ එතනට ස්පර්ශ කරන්න පුළුවන් වචනයක් නේ, හඬක් නේ, මාතෘකාවක් නේ අම්මා කියන එක. ඉතින් මේ අම්මා කෙනෙක් ගේ මේ දරුවෙකුට තියෙන කැමැත්ත සහ ආදරය වගේම පියෙක්ගේ එක්කෙනෙක්ගේ නෙමෙයි කීප දෙනෙක්ගේ මේ චරිත ගොඩක් මේ චිත්‍රපටය ඇතුලේ තියෙනවා. ඒ හැම චරිතයකටම අරමුණක් තියෙනවා මේ චිත්‍රපටය ඇතුලේ. ඒක තමයි මම දකින විශේෂත්වය. කියන්නේ අර ප්‍රධාන චරිත දෙකක් විතරක්ම තේමා කරගෙන අරමුණු කරගෙන ගලාගෙන යන චිත්‍රපටයක් නෙමෙයි. මේ චිත්‍රපටයේ ඉන්න හැම චරිතයකටම මම චිත්‍රපටයක් ඇතුලේ චරිත ප්‍රධානද නැත්නම් සුළු චරිතද කියලා හඳුන්වන්න මම කැමති නැහැ පෞද්ගලිකව කොහොමවත්. මේක අපි කතන්දරයක් ගත්තොත් දැන් අපි තුන්දෙනා මෙහෙම ගත්තොත් එහෙනම් අපි තුන්දෙනාටම පෞද්ගලික අරමුණු තියෙන්න පුළුවන්. අපේ වෙන ජර්නි එකක් තියෙනවනේ. ඉතින් ඒ වගේ මේ චිත්‍රපටයේ ඉන්න සියලුම චරිත අත්‍යවශ්‍ය චරිත චිත්‍රපටයේ කතන්දරේට. ඉතින් ඒක නිසා ප්‍රේක්ෂකයාට මේ හැම චරිතයක් මේ බලනකොට ප්‍රේක්ෂකයන්ට මේ එක එක චරිත තමන්ට ආරූඪ කරගන්න පුළුවන් වෙන විදිහේ කතන්දරයක්. හරි අමාරුයි අර කතන්දරේ කියන්නේ නැතුව විස්තර කරන එක. කියන්නේ නැහැ ගිහින් බලන්න. ගිහිල්ලා බලන්න. මෙච්චර මහන්සිලා ඔක්කොම ටෙලිවිෂන් එකේ ලෝක කියලා ඉවරක් කරන්න නෙමෙයි. සමහර අයගේ මතයක් තියෙනවා
ඕක බලන්න ඕනේ තව ටික දවසකින් ටීවී එකේ ආයි පෙන්නනවානේ කියලා. එහෙම නෙමෙයි ෆිල්ම් හෝල් එකට ගිහින් බලන්න. එතකොට දැනෙන හැඟීම වෙනස්. අන්න ඒකයි අපි අර සිනමා සංස්කෘතිය කියන එක අපි කතා කරේ ඒකයි චිත්‍රපටි ශාලාවක් ඇතුළට ගිහිල්ලා චිත්‍රපටියක් බලනකොට ලැබෙන ආශාවදේ ඒ තෘප්තිමත් භාවය රූප වාහිනියේ කිය රූප වාහිනිය කිව්වේ ටීවී එකෙන් අපිට ගන්න බෑ. ඒක මාධ්‍යයන් දෙකක්. ඒ ටීවී එක අපිට ගෙදර මෙහෙම මෙහෙම බලන්න පුළුවන් ළඟට තියෙන මාධ්‍ය. සෝරි. නමුත් චිත්‍රපටයක් බලනවා කියන එක වර්ක් එකක්. ඒකට අපි බහැලා යන්න ඕනේ. ඉතින් ඒක සෝරි. පොඩි අසනීපකතියක් තියෙනවා මං හිතිය දිහා. නළුවෝද මිනිස්සුයෝ. ඉතින් මේ ඒ වර්ක් එක කරලා තමයි වරන්න ඕනේ. එතකොට තමයි අර අපිට කර්මාන්තයක් හැටියට මේක ඉතින් ඉදිරියට යන්න පුළුවන්. කර්මාන්තයක් හැටියට පවතින්න නම් ඒ අවශ්‍යතාවයන් අපි දෙන්න එපයි. එහෙමනේ ඒක හින්දා චිත්‍රපටි ටීවී එකේ බලන් ඉන්න එපා. චිත්‍රපටි ශාලාවට ගිහලා බලන්න. ඔව් මොකද අපි ෆිල්ම් හෝල් වල ගිහලා ටීවී බලන්නේ. එහෙනම් ටීවී එකේ ෆිල්ම් බලලා ඒ කියන්නේ ඒ වැඩේ හරි ගැළපීමක් නැහැ. සමහර කෙනෙක්ට පුළුවන් මේ මහ හතර වටේ ගිනි දවාලක ෆිල්ම් එක බලනවා කියලා කියන්නේ වෙනම ඒ කියන්නේ අඳුරු වුණාම තමන්ගේ දර්ශනය හොඳයි. සාසෙසු ලෝකෙන් තමන් මිදෙනවා ළඟම ඉන්නේ තමන්ගේ හොඳම කෙනා වෙන්න පුළුවන්. නමුත් එයාවත් අමතක වෙනවා. එහෙම වෙන්න ඕනේ. මේ එහෙම එහෙම වුණාම තමයි ඒක ඒක වින්දනය කරන්න පුළුවන්කම තියෙන්නේ. මේ දුෂේණිට සෑහෙන රෝල් එකක් තියෙනවා වගේ කියතරු නේද? ඔව්. දුෂේණි කියන්නේ දක්ෂ රංගන ශිල්පිනියක් අද ලංකාවේ ඉන්න නව පරපුරේ. ඉතින් ඇයව විශ්වාස කරන ප්‍රේක්ෂකයන් පිරිසක් ඉන්න. මං හිතන්නේ ඒ ප්‍රේක්ෂකයන්ට දුෂේණි ඉතාමත් හොඳ සාධාරණයක් මේ චිත්‍රපටය ඇතුලේ කරා කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මේ උමාලිවත් මතක් කරන්න ඕනේ. උමාලිගේත් මේ චිත්‍රපටය ඇතුලේ ඉතාමත් දක්ෂ රංගනයක් ඇය කොහොමත් ඇත් කොහොමත් දක්ෂ මේ දෙදෙනාම දක්ෂ රංගන ශිල්පීන්. ඒ ශිල්පිනියන් ඉතින් ඇගෙත් ප්‍රේක්ෂකයන්ට මතක හිටින කාලයක් මතක හිටින විදිහ රංගනයක් මේ චිත්‍රපටේ තියෙනවා කියලා මම පොඩි පොඩි ක්ලිප් එකක විතරයි අයියෝ දැක්ක අර ජනේලයක් ළඟ ඉන්න ටිකෙන් දැක්කම වාව් එකක් ආවා අලිත් මේක ඇතුලේ ඉන්නවනේ කියලා. ඒ කියන්නේ ඇයි එහෙම එහෙම වාව් එකක් ඇති කරන්න පුළුවන් රංගන ශිල්පිනියක්. මොකද යමක් කළ හැකි යම් බැරෑරුමක් තිබෙන රංගනය පිළිබඳව යම් බරක් තියෙන කෙනෙක් හැටියට ඇයගෙන පොඩි වෙනම රීඩින් සමීරක මේ චිත්‍රපටය ඇතුලේ මේ කාස්ටිං වලටත් මම හරි කැමතියි. කියන්නේ දුෂේණි සහ උමාලි කියන්නේ චරිත දෙකක්නේ. ඉතින් ඔවුන් දෙදෙනාම මේ චරිත දෙකට ගැළපෙනම චරිත දෙක කියලා කිව්වොත් නිවැරදි කියලා මමත් හිතන ප්‍රේක්ෂකෙක් හැටියට බැලුව චිත්‍රපටය. එතනදී සමීරට ඒ ක්‍රෙඩිට් එක යන්න ඕනේ මේ කාස්ටිං සම්බන්ධයෙන්. ඉතින් ඔවුන් දෙදෙනාම තමන්ගේ චරිත බොහොම මැනවින් අවබෝධ කරගෙන ඒ චරිතයත් එක්ක ජීවත් වෙලා මේ චිත්‍රපටයට උපරිම සාධාරණයක් කරලා කියලා මට කියන්න පුළුවන් ප්‍රේක්ෂකෙක් හැටියට. මම දැක්ක ප්‍රියන්තයත් එක්ක තනකදී කියනවා මට සමීරත් එක්ක තිබ්බා පොඩි ඇරියස් එකක්. ඒක ඇරියස් එකක් කියලා කිව්වේ මේ සමීරගේ මගේ කතාව කිව්වා අර මේ සමීරත් එක්ක වැඩ කරන්න කැමැත්තක් තමයි මට තිබුණේ. නමුත් ඒ කැමැත්ත අධ්‍යක්ෂකවරයා හැටියට ඔහුගෙන් එන්න ඕනේ මට. මම ඔහුත් එක්ක වැඩ කරන්න කැමතියි කියලා මට ගිහිල්ලා කියන්න බෑනේ අධ්‍යක්ෂකවරයාට මාව චිත්‍රපටයකට ගන්නයි කියලා. ඒක වැරදි. අධ්‍යක්ෂකවරයෙකුට නළුවෙක්ව මැවෙන්න ඕනේ චරිතයත් එක්ක කියලා මම විශ්වාස කරන්නේ. සාය චරිතයට උපරිම සාධාරණයක් කරන්න පුළුවන් කියලා මේ රංගන ශිල්පියටත් ඔප්පු කරන්න හැකියාවක් තියෙන්න ඕනේ. ඉතින් ওই සියලු කාරණා එක තමයි මෙහෙම ගැළපිලා එන්නේ. ඉතින් මම අර රියස් එකක් කියලා කිව්වේ අන්නේ වැඩ කරන්න තිබිච්ච කැමැත්ත. ඉතින් ඒක සමීරකින් මට ආවා. ඒ එහෙම නිකන් මෑත කලින් ආපු සිනමා නිර්මාණ දැක්කම අනේ පස්සෙන් ගිහින් ඉල්ලලා හරි ගත්තා නම් කියලා වගේ ආස හිතන චරිත. දැන් මට සමීරගේම මෝටර් බයික් ෆිල්ම් එකේ දසගේ කෑල්ල දැක්කම මම දසර දැකේ මචං රඟපාන්න ඕනේ බොහොම මින්ද මං ඔය ඇති කියන එක. يعني ඒක ඒක ඇක්ටින් වලටම හැදිච්ච බොඩි එකයි ඇස් දෙකයි ඔක්කොමත් එක්කනේ ඒක ලියයි. ඒ හැඩේ ඔක්කොමයි මේ විදිහයි ඒ එවිට තියෙන වෙන මොනවාටත් මේ රඟපාන්න විතරයි. ඒක තමයි. මේ දැන් ඔය වගේ මොනවහරි දැක්කම අටේ ඒ කියන්නේ පස්සෙන් ගිලිල්ලනවා කියන එක නියම අමතක කරන්නකෝ. ෂා මට මේක කරන්න තිබ්බනම් කියලා හිතිච්ච මෑත කාලින නිර්මාණ දැන් පරණේවන අපි දැක්කම අපිට ඕන්නේ විජේ වෙන්න ගාමිණී වෙන්න ජීවන් වෙන්න සනත් වෙන්නනේ. දැන් මෑත කාලිනව එහෙම නිකන් ෂා කියලා හිතිච්ච වාට කරන්න බැරි වෙච්ච වෙන කෙනෙක් කරා කියනවා නම් ඇත්තම කියනවා නම් මේ එහෙම හිතිලා නැහැයිම කියලා කියන්න බෑ. නමුත් ලංකාවේ ෆිල්ම් වලට එහෙම හිතිලා නැහැ. ඒ කියන්නේ මං ඒ කාටවත් මේ වැරදි විදිහකට මං ඒක අදහස් කරේ. මම බොහොම තෘප්තිමත් මට ලැබෙන දේවල් එක
ඒක මේ මට ලැබෙන සියලු දේ මම බාර ගන්නෙත් නැහැ. මට ලැබෙන දේවල් වලින් මට මම තෘප්තිමත් කියලා කියපු වචනේ වැරදි. මම මේ කරන සියලු දේවල් වලට මම කැමති කෙනෙක් නෙමෙයි මං කිව්වේ. මං කියන්නේ මට මේ ලැබෙන එක ඕකේ. මම මේ විදිහට කරගෙන යන්න පුළුවන්. නමුත් සමහර චිත්‍රපටි අපි හොලිවුඩ්, බොලිවුඩ් නැත්නම් කොලිවුඩ් හරි දැන් අපි ලංකාවෙන් එහෙලී තියෙනවා අපි ගත්තොත් එහෙම. සමහර චිත්‍රපටි බලද්දී ඉතින් හිතනවා මේ වගේ ෆිල්ම් ගොඩක් දේවල් තියෙනවා. මම පෞද්ගලිකව කැමති ගොඩක් ඇක්ෂන් සම්බන්ධ ඇක්ෂන් පැක් ෆිල්ම්ස් වලට තමයි මම කැමති. ඒක නිසා ඒ සම්බන්ධ ෆිල්ම්ස් වලට නැඹුරු කොහොමටත් තියෙනවා. දැක්කම හිතනවා මේක මට තිබ්බනම් මට මේ විදිහට කරන්න තිබුණා වගේ එහෙම හැඟීමක් එනවා. ලංකාවේ මට ලැබිලා නොලැබිලා ගියපු චිත්‍රපටි තියෙනවා. ඒ කියන්නේ මෙහෙම ඇවිල්ලා ගියපු ඒවා සහ මෙහෙම එනකොට මම යවපු ඒවාත් තියෙනවා. ඒවා සම්බන්ධයෙන් නම් මට කවදාවත් එහෙම දුකක් හිතලා නැහැ. අනේ අපරාධ මේක මම කරේ නැත්තේ කියලා එහෙම හිතලා නැහැ. ඒක මේ කරපු නැති එකම හොඳයි කියලා තමයි හිතලා තියෙන්නේ. ගිහි බලන්න හිතෙනවා. අද යන්න ඕනේ. එහෙම හිතලා තිබ්බේ මල්ලාද ඇවිල්ලා මේ චිත්‍රපටිය ගැන කතා කරද්දී ඔබටත් එහෙම හිතෙනවා නම් අද දවස හවස්වරු අපි පොඩ්ඩක් වෙන් කරගමු සිහින නෙළුම් මල් ගිහින් බලන්න. ඒ මල්ගේ උදේවරුව සාර්ථකයි. එතකොට ඒක සාර්ථක වෙන්න තමයි ඕන. රංගන ශිල්පියෙක්ට දැන් සමහර ඉන්නවනේ අපි ඇමරිකානු වගේ අය දන්නවා ෆිල්ම් එකේ වැඩේ කළා එතනින් එහාට ගොඩාක් දේවල් වලට ඇපිය වෙන කෙනෙක් නෙවෙයි අතහැරලා දාන කෙනෙක්. දැන් ඔබ අපි දකින්න ඔබ නිර්මාණයකට සම්බන්ධ වුණාම මේක එහෙම ලේසියෙන් අතහරින්නේ නැහැ. සිනමා ශාලාවෙන් ගැලවෙනකම් ෆිල්ම් එකත් එක්ක ඉන්න බවක් දකින්න පුළුවන්කමක් හම්බෙනවා. මේක ගිවිසුමේ කොටසක්ද නැත්නම් හදවතේ ගිවිසුමක්ද? ඒක හදවතේ ගිවිසුමක්. ඒක මම සම්බන්ධ වෙන නිර්මාණයේ ප්‍රේක්ෂකයා රස විඳිනකම් ඒ නිර්මාණය ඇතුලේ මම ඉන්න ඕනේ කියලා තැන තමයි මම ඉන්නේ. මම අපි මේ නිර්මාණ කරන්න ප්‍රේක්ෂකයා වෙනුවෙන් ඉන්නේ. ඒතකොට ඒක ප්‍රේක්ෂකයා බැලුවේ නැත්නම් ඒක කරලා වැඩක් නැහැ. එහෙනම් ඒක නොකර ඉන්න ඕනේ. ඉතින් ඒක නිසා කරන නිර්මාණයේ වෙනුවෙන් තියෙන විශ්වාසයක් අපිට තියෙන්නත් ඕනේ නිර්මාණය අපි ප්‍රේක්ෂකයන්ට බලන්න කියලා කියන්නේ. ඉතින් එහෙම විශ්වාසයක් නැත්තම් ඒක කරන්නත් බෑ. ඉතින් මට ඒ ආත්ම විශ්වාසය තියෙනවා මගේ චිත්‍රපටියක් සම්බන්ධයෙන් මේක බලන්න කියලා ප්‍රේක්ෂකයන්ට කියන්නේ. තමයි සමහර චිත්‍රපටි තියෙනවා එහෙම නොකියපු චිත්‍රපටි තියෙනවා. මේක ඉතින් ඒ ගිවිසුම අපි හදවතින් ගහගන්න ඕනේ ගිවිසුමක්. ඒක තමන්ගේ නිර්මාණ වෙනුවෙන් පෙනී ඉන්න ඕනේ. කියන්නේ තමන් විශ්වාස කළා ලොකු ආයෝජනයක් කරන විශේෂ නිෂ්පාදකවරු රැක ගන්න එපැයි. ඔව්. ෆිල්ම් ඩිරෙක්ට් කරන මිනිස්සු ඉන්නවා. හැබැයි ෆිල්ම් වල සල්ලි අර ගන්න මිනිස්සු මේ කාලේ හරි අඩුයි. ඔව්. මොකද අපිට දැන් වෙන ව්‍යාපාරයක් කරොත් එහෙම අපිට ඒ ව්‍යාපාරේ අපේ ආදායම අපිට අපිට කැල්කියුලේට් කරගන්න සහ ඒකේන කාලය තීරණය කරගන්න පුළුවන්. දැන් ෆික්ස් එකක් දැම්මත් කියන්න බෑ අවුරුදු පහකින් මට මෙතන හම් වෙනවා කියලා. මේක අපිට එහෙම කියන්න බෑනේ. හැබැයි ඒක බැරි කියන්නේ ඒක කියන්නම බැරි එකක් නෙමෙයි මේක. ඒක හරි සිස්ටම් එකක් නැතිකම තමයි තියෙන්නේ. ඉතින් ඒකට ඉතින් අපි උත්තර අපිම තමයි හොයාගන්නත් ඕනේ. තමා වෙන්නුනොත් අනුන් වෙන්නුනොත් කලාව වෙන්නුනොත් ඔබ කරන්නම වෙනවා. මේ විදිහ ආදරයක් තියෙනවා නම් ඉතින් අපේ කර්මාන්තය අපිට ගොඩ ගන්න පුළුවන්. අපි දැන් හේමල් ලංකාවේ අපි හැමෝගේම ආදරය දිනාගත්ත කෙනෙක්නේ. එයා ජාත්‍යන්තරයට යනවා. අපි එතන චුට්ටක් කතා කරමුනේ. ඔව් නළුවෙක් වෙන්න කලින් ඉඳන්ම යනවා එළියට මිස්ටර් ශ්‍රී ලංකා වෙලා ඊට පස්සෙත් සම්මාන ජයග්‍රහණය කරනවා. ජීවිතයේ සක්සස් තැන් ගැන පොඩ්ඩක්. ඔව් කීපයක් තියෙනවා ලංකාවෙන් ස්පේන් යනවා නේද? ඔව් ස්පේන් යන්නේ 2009 මිස්ටර් ශ්‍රී ලංකා තරඟ ජයග්‍රහණය කරාට පස්සේ මම යන්නේ ස්පේන් වලට බෙස්ට් මොඩල් ඔෆ් ද වර්ල්ඩ් කියලා ප්‍රජෙන්ට් එකක්. ඉතින් ඒකේ මේල් ෆීමේල් දෙකෙන්ම තමයි කන්ටෙස්ට් එක තිබුණේ. ඉතින් ඒකේ මේල් බෙස්ට් මොඩල් ඔෆ් ද වර්ල්ඩ් කියන ටයිටල් එක සහ තව මිනි ප්‍රජෙන්ට්ස් දෙකක් දිනාගන්න හැකියාව ලැබුණා. ඉතින් ඒක ජීවිතයේ අමතක නොවන මතකයක්. ඉතින් එතනට යන්න ගොඩාක් ඉතින් මහන්සි වුණා. ඒ මහන්සි සතුට ඒ එදා දවසේ එදා රාත්‍රිය මගේ කරගන්නකොට ඒ සම්මානය කණින් ඉහලට ඔසවද්දී හරි අභිමානයක් දැනුණා. මේ මේ මිත්‍ර දේවල් ඉහිමි කරගත්තට තාම ෆිල්ම් 22යි.
ඒක හේමල් හරියට කවුන්ට් එකට එන්නෙත් නේ මේ හේමල්ට මම දැකලා කමෙන්ට් එකේ මට ආපු තැනකදී හේමල්ට උත්තරයක් දෙන්න ගාන ගැන රසිකත් එක්ක කොච්චර දේ කියනවා හේමල් ෆිල්ම් 22ක් රඟපාලා තිනවා 16ක් රිලීස් වෙලා තියෙනවා එකට දිනාස්තියයි ඔව් හැබැයි ඇත්තටම කෙරුව මදි කියලා වගේ අදහසක් තියෙනවා කෙරුව මදි කියලා අදහසක් තියෙන්න පුළුවන් ඇත්තට මම අර ඉස්සලා කියාගෙන ආවා වගේ මට ලැබෙන චිත්‍රපටි එක්කම වම කරන්නේ නැහැ. එතනින් මට ගැලපෙන්නවා මට ගලප ගන්න පුළුවන් කියලා හිතෙන චිත්‍රපටි තමයි මම කරලා තියෙන්නේ. සමහර චිත්‍රපටි ගලප ගන්න බැරිව ගලපගෙන කරලා තියෙනවා. ඉතින් එතකොට තමයි ওই විදිහ කාලයක් යන්නේ. ආපු ඔක්කොම කරා නම් එහෙම තව ගොඩක් කරන්න තිබුණා. හැබැයි එහෙම කරා නම් තව මොඩියුල්ස් හැදෙන එකක් නැති වෙයි මගින් පස්සේ. මම විතරක් චිත්‍රපටි කරලා හරියන්නේ නැහැනේ. තාරිතත් කරන මම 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 පිළිගන්න මම විශ්වාස කරන කර්මාන්තය ඇතුලේ මොඩියුල්ස් තියෙන්න ඕනේ. එකේ අපිට ප්‍රේක්ෂකයාට තෝරගන්න පුළුවන් වෙන විදිහේ පිරිසක් ඉන්න ඕනේ මේක ඇතුලේ. තනි කෙනෙක් විතරක් මම මොඩියුල්ස් එහෙම නැති වෙන දැන් ෂාරුක්ට වයස කීයද? ෂාරුක් තාම කොල්ලනේ. තාම තාත්තර රඟ පාන්න ඇවිල්ලා නැහැ. රජිනීට වයස කීයද? රජිනී තාම කොල්ලා. එයා සුපර් ස්ටාර්. එයා තාම ගුටි කන්නේ නැති වීරයා. මේ මේ අනාගත බලාපොරොත්තු ගැන මට ඒ පැත්තනොත් අහන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වගේ කාලෙකදීත් කොල්ලට රඟපායිද එහෙම? මට එහෙම කොල්ලා වෙන්න ඕනේ කියලා එකක් නෑ. මං කැමති මගේ වයසත් එක්ක අත්දැබීම් කරන්න මම කැමති. අභියෝගයන් වලට ලක් වෙන්න කැමති. මේ වෙලාවේ මට විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක්ව පාසල් ශිෂ්‍යෙක් චරිතයක් ආවොත් ඒක මට නොගැලපෙන්න පුළුවන්. හැබැයි මට ඒක අභියෝගයක් විදියට මට ඒක ලබා දුන්නොත් මම ඒකට ඉදිරිපත් වෙන්න කැමතියි. ඒ හැරෙන්න මට හැමදාම කොල්ලා වෙන්න ඕනේ කියලා එකක් නැහැ. මම කැමති විවිධ චරිත කරන්න. අභියෝගයකට බාර ගන්න කැමැත්ත මෙන්න චරිතයක් තියෙනවා. මම ඉක්මනින් අහන්න පොඩි පොඩි දේවල් අපි වෙලා ඉවර නිසා අන්තිම හරි එන්නේ. අභියෝගයක් ඉදිරිය බාර ගන්න කැමති. හැබැයි මට එහෙම චරිත කීපයක් තියෙනවා. මේ ඒක මම ඉදිරියේ කරලා පෙන්නන්න. ඒ කියන්නේ ඒකට පොඩක් පැහැදිලා තියෙනවද? එක එක ෆොටෝවල් පෑදීගෙන එනවා. ඉතින් අපි බලමු ඒක කොහොම වෙයි දන්නේ නැත්තම් මම බැලුවේ මෙතන පොඩක් පාදම දෙන්න. බොහොම ස්තුතියි. බලනෝනේ කට්ටිය. එහෙනම් මගේ මේ වැඩේට මේ ආදේ හරියයි. හරියයි. සම්භාව්‍ය සිනමාවත් එක ටිකක් ගැවසෙන්න කැමත්තක් එහෙම කොහොමද හිතේ ඇතුලේ? සිනමාවේ සම්භාව්‍ය සිනමාව කියන එකට මම කැමති ඒ කාලේ මිනිසුන්ට වෙන් කරලා සිනමා ශාලාවකට යන්න පුළුවන්. ඒ කියන්නේ හැම චිත්‍රපටියෙම පොඩි දරුවාටම හදන්න ඕනේ කියලා එකකුත් නැහැ නේ. සහ පොඩි දරුවාට හැම එකක්ම බලන්නත් බෑ නේ. එතකොට නම් සම්භාව්‍ය සිනමාව කියන එකට මම කැමතියි. ඒ හැරෙන්න මම මගේ ලෝකයේ ඇතුලේ සම්භාව්‍ය කලාත්මක වාණිජ කියලා එහෙම බෙදාගෙන නැහැ. මට සිනමාව විතරයි. හරි. එහෙනම් ඉතින් ජීවිතයත් සිනමාව වගේ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සිනමාවෙන් මොකද ගොඩාක් දේවල් ඉවර වෙන්නේ සතුට හිතෙන තැන්වලදී. එහෙම නම් හොඳයි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි මට අද දවසේ මේ අවස්ථාව ලබා දුන්නට අපිට. ඔයා තමයි ඩබල් තෑන්ක්ස් කියන්නේ. මට සිහින කුමාරයා දාව. බොහොම ස්තුතියි. එහෙනම් අපි නැගිටලා යන්න නේ. නැහැ ඉන්නේ. බොහොම ස්තුතියි. නැගිටලා යන්න ටිකට් එක බුක් කරලා අද ෆිල්ම් එක බලන්න. සිහින